අයිවන් කියලා විසඩල්ගේ YouTube channel එකෙන් ගේන Python for Data Science video series එකේ දෙවැනි වීඩියෝ එකට ඔයගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. එහෙනම් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මොකද්ද මේ data science කියන්නේ කියලා. ඉතින් එහෙනම් data science the big picture වීඩියෝ එකට යමු. Right guys, ඉතින් මේ වීඩියෝ සීරීස් එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Python programming language එකත් එක්ක කොහොමද මේ data science tools අපි use කරන්න කියලා. Right, ඉතින් ඒකට initiative එකක් විදිහට මම පොඩ්ඩක් data science කියන්නේ මොකක්ද කියලා පොඩි idea එකක් දීලා එන්න. ඊට පස්සේ මම පෙන්නන්නම් කොහොමද මේකේ තියෙන tools මොනවද, ඒ tools අපි කොහොමද එකින් එක use කරන්න කියලා. ඒත් එක්කම මම කලින් කරපු practical ඒත් එක්කම discuss කරපු machine learning concept එක මම මේවා link කරනවා. එතකොට ඔයගලන්ට මේ video series එක හරියට කරගෙන ගියොත් මේකත් එක්කම අර දේවලුත් හොඳ idea එකක් අරගෙන හොඳ knowledge ගන්න පුළුවන් Python එක කොහොමද මේ machine learning algorithm එක use කරලා මොකක් හරි problem එක solve කරගන්න කියලා. Right. එහෙනම් අපි යන් data science the big picture. අපි බලමු මොකද්ද මේ data science කියන්නේ කියලා. Right. ඉතින් මේ data science ගැන කතා කරනකොට මුලින්ම වැදගත් වෙනවා මේ ඇයි මේ data science මිනිස්සු ඉගෙන ගන්න ඕනේ කියන එක ගැන කතා කරන්න. එතකොට ඔයගලන්ට පේනවා මෙතන මේ 2017 මෙහිම යනකොට මේ data science වලට තියෙන job posting ප්‍රමාණය ගොඩක් වැඩි වෙලා තියෙනවා. ඉතින් ඔයගලන්ට පේනවා දැන් මම මේ link එකට යන්න. මේකට ගියාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් right. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේකේ මේ top rated high paying jobs තියෙන IT jobs 2022. ඉතින් ඔයගලන්ට පේනවා මුලින්ම තියෙන big data engineer, ඊට පස්සේ DevOps engineer ඔහොම ගිහිල්ලා ආපහු තියෙනවා data architect, right, ඊට පස්සේ database manager. ඉතින් ඔය ඔක්කොම දැන් මේ top rating jobs වලදී high paying IT jobs වල උඩම තියෙන set එක මේ data science වලට ගොඩක් සම්බන්ධයි. ඉතින් මේ big data කියන්නේ තනිකරම මේ data science තමයි මෙතන තියෙන්නේ. ඉතින් අන්න ඒක නිසා තමයි ගොඩක් කට්ටිය මේ data science වල දැන් නැඹුරුලා තියෙන. ඒත් එක්කම දැන් මේ data science වල තියෙන basic concept සාමාන්‍ය software developer කෙනෙක් වුණත් දැනගෙන ඉන්න තරමට දැන් පත් වෙලා තියෙනවා. ඉතින් මොකද මේ ගොඩක් දේවල් ලේසියම මේ libraries use කරලා නැත්නම් tools use කරලා අපිට කරගන්න පුළුවන් හින්දා ඒක නිසා ඔයා normal software development path එකේ යන කෙනෙක් වුණත් මම හිතනවා ඔයගලන්ට මේ ideas ටික ගන්න එක ගොඩක් වැදගත් වෙයි ඔයගලන්ගේ ඉස්සරහා career එක develop කරගෙන යනකොට. Right. ඉතින් අපි බලමු දැන් මොකද්ද මේ data science කියන්නේ කියලා. Right. එතකොට ඔයගලන්ට පේනවා මෙතන computer science තියෙනවා, maths and statistics තියෙනවා, ඊට පස්සේ domain knowledge එක තියෙනවා. ඔය ඔක්කොගෙම එකතුවක් තමයි මේ data science කියන්නේ. එතකොට මේ computer science කියන්නේ අපි computer programming languages ඒත් එක්ක එක tools softwares use කරන විදිහ තමයි මේ computer science වලදී අපි කතා කරන්නේ. එතකොට ඒකත් එක්ක මේක ඇතුලේ තියෙන theories අපි කතා කරනවා මේ computer science වලදී. ඊට maths and statistics ගත්තට පස්සේ එතන තනිකරම අපි maths වල theoretical සමහර දේවල් prove කරනවා, statistical එක methods තියෙනවා අපිට කරන්න පුළුවන්. ඉතින් ඔය දෙක කෙලින්ම mix කරාට පස්සේ අපිට එක areas වලට අදාළව අපිට data science define කරන්න පුළුවන්. එතකොට මේ domain knowledge කියන්නේ එක area දැන් medical sector එක ගත්තට පස්සේ medical sector එකට අදාළව computer science statistics එකතු කරලා අපිට medical health ඔය දේවල් වලට අදාළව machine learning model නැත්නම් deep learning ඒත් එක්කම තව දේවල් තියෙනවා. එතකොට ඔය data science කියට පස්සේ ඒවම විතරක් නෙමෙයි ඔය data architectures එක. එතකොට ඔකේ data engineering පැත්ත. ඔය වගේ ගොඩක් areas තියෙනවා. ඉතින් ඔය ඔක්කොම ටික cover කරන්න පුළුවන් අපිට මේ තුනේ එකතුව ගත්තට පස්සේ. right. ඉතින් ඔය වගේ එක sectors වල අපිට වෙන විදිහට මේ data science models නැත්නම් data analyze කරන විදි ඔය දේවල් අපිට define කරගන්න පුළුවන්. ඉතින් මේ data science කියන category එක ඇතුලේ job roles ගොඩක් තියෙනවා. ඉතින් අපි ඉස්සරහදී කතා කරමු ඔය එක දේවල් ගැන. right. ඊට පස්සේ who is a data scientist, right. so අපි බලමු කවුද මේ data scientist කෙනෙක් කියලා. එතකොට performs data science, right. data science ගැන එයා වැඩ කරන ඒත් එක්කම normal scientist කෙනෙක්ට වඩා වෙනස්. ඒත් එක්කම නිකන් data analyst කෙනෙක් නෙමෙයි මේ data scientist කියන්නේ. data ටිකක් අරගෙන මොකක් හරි
ඒකින් ප්‍රඩික්ෂන් ඇක් ගන්න වගේ දෙකට වඩා දෙයක් මේ ඩේට සයින්ටිස් කෙනෙට තියෙන මොකද එතන නෝමල් ඩේට ඇන්ලිස් කෙටෙක සාමන ස්ටටිස්ටික්ස් විතරක් දන්නවන යා ඩේට ටික කරගෙන ඒටික මොක්කර විදේ රිප්‍රසන් කල නැත්න මොක්කර මුඩලේකට දාලා ස්ටටිස්ටිකල් මොල්ල එකට දාලා මොක්කර පඩික්ෂණ කරගෙනකට පෙන්න්න පුල න ඩේට සයින්ටිස් කෙනෙක් පැත්තර එනකොට එයාට අයිඩියකත් තිනවා මේ ඩේට කොහොමද ඒකට ෆීඩ් කරගන්න මොඩල් එකට ඩේට හදාගන්න කොමද මෝඩ ඩේට ප්‍රීපෝසින් කරගන්න කොමද එත් එක්කම ඒ ඩේට ස්ටෝ කරන්න කොම සමරලාට අපි ඩේට වයා හවසින් ගැන කතා කරන්න එතකොට ඔතන ඇද ඉන්නවා ඩේට ඉන්ජිනියස් ලයිතින් ඔය ඩේට සයින්ටිස් කියර ගත්තර පස්සේ ඔය වයිඩ් ඒරිය එකක් කව වෙනවා ඉතින් ඕක ඇතුළ එක කම්පැනි එක සහ එක තියෙන රෝ ජොබ් රෝල්ල එකනුව වෙනස් වෙනවා එක එයාගේ ජොබ් එකේ තියෙන කරන්න තියෙන වැද මොනවද තියෙන රෙස්පොන්සිබිලිටිස් කියලා ඉති කොහොමුණ අන්තිමට මෙයාට මේ ඩියලොප්මන් කියන කොම්පොනන්ට එක ගොඩක් කලාට තියෙන්නවන මොකද දැන් හිතන මැසින් ලර්නිින් ඉංජින කෙනෙක් විදිර කම්පැනිකට ජොයින් උනතින් ගොඩක් කලාවට වාට අනිවාර්ම වගේ මේ ඩියලොප්මන් කොම්පොනන්ට අනිවාරෙන් එනවා ඉතිං සොෆ්ට ඩියලොප්මන් බැරුව මේ ඩේට සයින්ස්ටිස් කෙනෙක් වෙනවා කියනක ඕල්මෝස්ට ඉම්පොසිබල් වගේ වැඩක් තියෙන්නේ ඉතිං රයිට ඕක තමයි ගත්තර පස්සෙ තියන්නේ කැන්නේ ඒක ඩිපෙන්ඩනවා කරන්න කම්පැනීක මත සහ කරන ටාස්කය මත මේ ඩේට සයින්ටිස් කියන දේ වෙනස් වන ගැන මේක විතරක් කල්ලාට ඩේට සයින්ටිස් කෙනෙක් වෙන්න පුළුවන් කියල කියන්න බෑවාට මේ අපි කතා කරපු මේ කියන කොම්පොනන්ටි ඔක්කොම තියෙනවන වාට මෙතැන්ට යන්න පුළුව රයි් එතකොට අයි බල මොනවද ඕන ස්කල්ස් කියලා ඇති මේකට ඉතිං ස්කේස් කරගතර ප්‍රෝගමින් ඕන ඊට පස්සේ වර්කින් විත් ඩේට කියන්න එතකොට ට ඩේට බේස් ගැන සාමාන ඉඩ ගත්තේ නොන ඊට පස එක ඩේට සෝසස් අපි දන්න අන්ස්ට්‍රක්චර් ඩේට ස්ට්‍රක්චර් ඩේට සෙමි ස්ට්‍රක්චර් ඩේට රයිට් අපි වීඩියෝ සිරිස අපි කතා කර දස් කයින්් of ඩේට රයි සෝ ඊට පස්සේ ස්ටරිස්ටික්ස් ගැන හොඳ අයිඩගත්ති න නැත්තන්වට මේ වැඩේ කරන්න බෑ මොකදවා ප්‍රඩික්ටව මොඩල්ස් වගේ හදනකොට ස්ටලිස්ටික්ස් අනිවාරෙන් ඕන එත් එක්කම ඕනහරි සිලෙක් කරගන්නකට ඩේට එතකොට එක විදි තියෙනවා අපි සාම්පල් සිලෙක් කරගන්න ඔය වගේ ගොඩක් වැඩතිනවා ඉතින් ඊට පස්සේ ඩේට විස්වලයිසේෂන් මේක නං ඉතිං ඔවට සාමාන්‍යින් ප්‍රෝගමික් අයිඩියගත්තයන වට ඩේට විසුලේෂන් කන්න පුල මොකද ටූල්ස් තින ඩේට විසුලේෂන් අපි මේ විඩිය සිරිස් එක ඉස්සරහ වීඩියෝස්වල් කතා කරන්න මේ මත් පොට් ලිප්කන් ලයිබ්‍ර ියස් කල කොමද ඩේට විසුලේෂන් කරගන්න කියලා රයි ඉතින් මං ආරධන කන විඩි සිරිස ඉසරනම ඉන්න කියලා ඊට පස්සේ ස්ටටිකල් මොඩලින් හැන්ලි බික් ඩේට හැන්ලි කන වෙන්නම ඒරිය එකම්පේ එක ඉතින් මෙමයි මේ ඩේට සයින්ස්ටිස් කෙනෙක් වෙන්න මේ ඔක්කොම එක පාර අවශ්‍යය කියලන්න කියන්නත් ඕනෙ නැහැ මොකද මේකේ මේ එක කොම්පනන්ටොටල අදාළව එක කෑලි තියන්නේ ඉතින් මේ බික් ඩේට හැන්ලිින් වල්දි දැන් අපි කතා කරන්න හඩු කෆ්කා ස්පා කපාචේ රයිට ඕවගේ දේවල් අපි වෙනම අපි බික්ඩේටත් එක කතා කරන බික් ඩේට ප්‍රෝගමින් කියල වෙනම කතාවක්න ඉතින් ඕකට ඩේට ඉංජිනරින් පැත්තත් එක ගොඩක් සම්බන්ධයි මේක ඉතින් ඒතකම ඩේට වයා හවසින් ඩේට ලේක් අපි ඒවගෙනත් වීඩියෝ කරලා තින වෙලු නැත්තම් බලන්න ඉතින් ඔය දේවල්ගෙන අයිඩියකතා මෙතන තියන ඉතින් ගස මැසින් ලර්නිින් දැන්වා ගොඩක් වෙලාට මැසින් ලර්නිං සහ මේ ප්‍රෝගවිං ස්ටටිස්ටික්ස් ඔය ටික තියෙනවන වාට සාමාන්‍ය කම්පනීක ඩේට සයින්ටිස් ඔය රෝල්ල එක ඩන්න පුල ඉතින් ඩේට ඉංජිනීරින් වගේ පැතිවලට යනකොට මේ වික් ඩේට ඔය වගේ දේවල් අවශ්‍යනවා ඉටවස්සේ මේ ඩිප්ලෝයිමන්ට් කියනකත් අනිවාරෙන් නැරගන්නවන හොඳ යොගොල්ලෝ මේ මොකද දැන් ගොඩක් කටේ දැන් කලව් සවිසසල තම මේ ඩිප්ලෝයි ගැන එත්තකම දැන් කව් සවිසල තියෙන ඉන්බිල්ඩ් ෆංශ අයි දැන්ඉතින් අයිඩල ස්ටේජ් මේක වගේ පලටෆෝර්මයක් ගත්තතින් වාට මේ මැසින් ලනි මොඩල් ලේසියම් මේක ඩිප්ලෝයි කල්ල වගේ වැඩික් කරගන්න පුළුව ඉතින් අපි සරදි කතා කන බලාපරත්න කොමද මේ AWS ියස් කල්ලා මේ වගේ එකක් ඩිප්ලෝයි ගන්නෙක් යිට ඔය දෙවල් අපි සරදි කතා කරමු ඉති මේ ස්කිල් සෙට් එක ඔගොල්ලෝ කිහිපයක් හරි අදාගෙන ඔගොල බලන්න ඔගොල්ලගේ යන ටාගට් එක මොකක්ද කොතන්ටද යන්නවන ඉති මේ දේවල් හිමිට හිමිට ඉගෙනගෙන යන්න එතකොට ඉස්සලට යන්න පුළුව රයි් ඉතින් මේ ස්ඩේට සයින්ස් කියන ලොකු ඒරිය එකේ
යස් කරන මේ පයිතන් එක වගේ යස් කරන මේ ටූල්ස් ටික මේ ආරෝග ගත්තර පස මේකත් ගොඩක් ප්‍රචලිත ගොල දන්න ගොඩක් වෙලාට ආර්සා පයිතන් තමයි ප්‍රෝගමි ලංගේජස ඉදිහට යස්කන් එකෙන් කියන්න අනිත විස් කන බෑ කියලා රයි් අනිත් ලංගේජ එතකම ජාෝගේ ලංගේජ සුන්නත් පාචිකන්න පුලන් කිසිම් ප්‍රශ්නයක් නැහැ නමුත් පයිතන් වගේ ලංගේජ යස් කර පස්සේ ඒක අර සින්ටක් සයිස් ගත්තර පස්සේ බොවිල පලේට් කෝඩ් අපි ලියන්න අවශන එක ලොජික් එක අපිට පෝගස් ගන්න පුලන් ගොඩක් කලාවට අනිත් නිකා වෙන කෝඩ් ලියන්නතු එක හිද මහිතන්න ගොඩක් කටීම පයිතන් බේස් කරගෙන සම එකෝසිස්ටම බිල්ඩුන එකින්ද දැන් මේක පයිතන්වට ලොක එකෝසිස්ටම තින මේ ඩේට සයින් සපෝට් කනික ලොකු ලයිපරිස් ගොඩක් තියෙනවා එකතකම ලොකු කමියනිට එකක් තියෙනවා ඉතින් අපි මේ විඩියෝ සිරිස ඉස්රාට කතා කරන බලාපොත්තුම පයිතන් එක ඉතින් ආර් කියන එකත් ඒවගේ ලස්සන ලැංවේච් එකක් මේවා පයිතන් මේටි ඉගෙන ගත්තර පස්සේ ආර් ඉගෙන ගන්න එක ලොකු වැඩක් නෙමෙයි මොකද මම පර්සනලි ආර් ඉගෙන ගන්න හෙන පොඩි ටයිම් ෆ්‍රේම් එකක් තමයි ඇත්තටම මේ ආර් ලැංග්වේජ් එක හරිම ලේසි මේ කන්සෙප්ට් එක ඔලුවට දාගත්තට පස්සේ කිසිම ප්‍රශ්න නැතුවට වැඩේ කරගන්න පුළුවන් ඉතින් නම්පයි කියන්නේ මේ ලයිබ්‍රේක අපි ඉස්සරදි කතා කරන නම්පයි ගැන ජුපිට නෝට්බුක්කෙන් තම අපි මේ වැඩටික් කරගන්න ම ඒටික ඉස්සරද කතා කරගෙන කේරස් මැටපොඩ්ලි පවි අනිවාරෙන් කතා කරන්න පැන්ඩාස් අපි කතා කරන්න ඉතින් මේ ටෙන්ස ලොත් අපි ඉස්සරදි ටෙන්ස් ලෝසා කේරස් ඉස්සරදි කතා කරන බලාපොරොත්වෙන ඉතින් ඔයටික අපි කතා කරම මීට ගොඩක් ටූල්ස් නවා මෙතනවේ ටූල්ස් කිහිපය ගොලට පෙන්නලතින් රයි් ඉතින් මේගොලට පේන ද මේ ඩේට සයින්ස එක පාචිකන ටූල්ස් මොනවාද කියලා ඉති වැඩිපුරම් පාචිකන ඔල දන්න ස්කවල් තමයි ලෝක ගොඩක්ම පාචි කරන ඩේටබේස් මැනෙක්ම සිිස්ටම් ඩියලොප් කරපු ටෙක්නෝලජි එක රයි් ඉති ස්කවල් බේස් මේ ඩේට බේස සම දැනට ලෝක වැඩි පුරපතින් දැන් ලෝ ස්කවල් ඒවත් එමින් පාතිනවා ඉතින් ඒක නිසා ඩේට සයින්ස් එක තම මේ අපිට ඩේට ඇලිසිසා ඩේට සයින්ස් ඒවා ගොඩක්ම කරගෙන යන්න වෙන එක්කම එක්සෙල් හැමෝපගේ පාච්චි කරනවා ඒරස්සේ පයිතන් ගලට පේන පයිතන් සහර එක්ක ලඟින් යනවා ඊට පස්සේ මෙතන තව දේවල්ති නොරයි ඉතිං හොයිදට ඔගලට පෙන එකද අපි මේ පයිත නිගෙන ගන්නවා කියන එක සෑහෙන්නම වටින දෙයක් ඔකොල්ලො ඩේට සයින්ස නොන රයි් ඉරසේ අපි බලමු මේ ඩේට සයින්ස් ප්‍රසෙස් එක කොහොමද වෙන්න කියලා රයි් ඉඩසේ මෙතන දොගලට පේන මේකනික සර්කල්ලක් වගේයන් මුලින්ම අපින වක්කට ප්‍රබ්ලම් එකක් තියෙනවා ඊට පස්සේ ඒකට අපි ඕන ඩේට සෙට්ට කලෙක්කන මේ ඩේට සෙට්ේ කලෙක්කන්න කියනක තමයි මේක තියෙන අමාරුම පාට්ට එකක් මොකද හරි ඩේට සෙට් නැතු අපිට ප්‍රබ්ලම සොල් කන්න බෑ සහ ඩේට සෙට් එක ගත්තම අපිට එක්ස්පෙක් කන්නව මේක හොඳ කලිය විදිට ටයිඩි ඩේට සෙට් ඇතින කියලා මම ටයිඩි ඩේට ගැන ඉස්සරදි කතා කරන්න ඉතින් මේ ඩේට එක අරගෙන කලිය කරලා ඩේට ප්‍රීපොසෙස් කල්ල ඔය දේවල්ටි අරගෙන මේ වැඩේ කරනකොට සෑහන්න ප්‍රොසෙස එක අපිට තෑන් එෆට් දෙන්න වෙන්න මෙතැන්ට මේක ඔගල මක්ක ප්‍රබ්ලම කාට පස්ස බල නොගලගේ දැවගොල රිසර්ච්වල්ට වගේ සමල්ලට අයිඩියාසෙනවා අයිඩිය කාවගම බලන්න මේකට හරින ඩේට සෙට්ට මං කොහොමද වාගන්න දැන් සමහලාට මෙතන ඉශූස්තින දැන් එතිකල් කලියරන්සය ගන්නත්වන සමහර දෙවලා අදම ඩේට සෙට්ගේ දමකදම දැවා යුනිසිටික් වගේ කරන්නවන මේවාට එක පැනල්ල එකත්තින පැනල් එකින් එතිකල් කලියරන්සයක් ගන්නවන මේක දැන් හිතන්නකෝ හොස්පිටල් එක මොනහරි ඩේට වගේ කරන කියල එතකොට හොස්පිටල් එකින් එතිකල් කලියරන්සයක් ගන්නවන ඒ පේෂන්ලගේ ඩේට කොහොම දියස් කන්නේ ඔන්න වගේ ලොකු කතන්දර ඇතින මේ ඩේට කලෙක්ෂණ ගෙද එතක්කම මේ ඩේට අනිවාරම වේලබල්ද කියලා එකන කලෙක් කරගන්න පුළුව ෆිසි බල්ද කියන එක හොඳනම අයිඩියක් ගන්න නැත්නවා මේ අරගෙන කක්ෂණ එක අරගෙන ඔක්කෝ මේ ලියලා ප්‍රපෝසල් ලියල අන්තින මෙතැන්ට ගිහිල්ලා හිතනවා තර වැඩේ කරගන්න බෑ ඉටවස්සේ අපි අරගෙන මේකේ පෙපයා දිරේට එකන් ඩේට ප්‍රී පොසිසින් කරන්න ඕන එක කලිය කල්ලා අපිට ඕන විදිහට මෙල් කරගෙන ඕන විදිට හදාගෙන ඩේට මේවා ගාන්ට අරගෙන අපේ මුඩල් එකට ෆීඩ් කරන්න පුළන්ගන්න අපි ඒ කන්නවට් කරගෙන හදාගන්න ඊට පස්සේ අපි අප මොඩලයක් කරගෙන ට්‍රේන් කරගන්න පුල එක ජාති මොඩස් තියනවා තියෙන මොඩස් ගන්න පුලන් ත අප මුල්ලයක් ටියලොක් කන්න පුලන් තියෙන ්‍රේම්වර්කයක්කුඩ ඊට පස්සේ අපිට පුළුවන් අප මොල්ල කෙල විලට කනටස අපිට අප මොල්ල ඩිප්ලෝය ගන්න පුළුවන් ඩිප්ලෝයිකට පස්සේ අප අලුතෙන් ඩේටත් එක් අපේ මේ මොල්ල එක ට්‍රේන් කරලා අපිට හොඳ මොඩල් එකක් ඇකරේස එක වැඩිකන්න පුළන් ඇති අලුතෙන් හම්මන ඩේටත් එක රයි් ඉති ඕවාගේ ප්‍රසෙස් එක තම යන්නේ ඉතින් මේක ඉටරේටියෝ ප්‍රසෙස් එකක් මේක සීකංශල කන්නේ මේ රයිට් ඉතින් මේක එලි ටර්මිනේෂන් අපිට තියෙන හොලා
right ඉතින් ඔහොම තමයි කතාව යන්නේ right ඉතින් දැන් මේ දවස්වල දැන් internet of things තියෙනවා big data තියෙනවා right machine learning තියෙනවා ඒක නිසා මේ data analytics කියන එක ගොඩක් ප්‍රචලිතයි දැන් data analytics ගත්තට පස්සේ මේ ඔක්කොම කතා වෙනවා මේ data analytics එක right ඉතින් ඔයගොල්ලෝ අර big data analytics වගේ කිව්වට පස්සේ ඉතින් මේ සියලු දේවල් මේ ස්කෝප් එකේ ඒ වගේ එක මේ සියලු දේවල් cover වෙනවා right ඉතින් දැන් තියෙන ලොකුම දෙයක් තමයි මේ එකොනොමික්ස් එක්ක අපිට ගොඩක් කලාට ඕන මේක මොකර ප්‍රොබ්ලම් එකද අපි කරන්න බලන්නේ අපේ කොස්ට් එක අඩු කරගෙන ඒක තියන වැලිුව එක වැඩි කරන්න රයිට් මොක්කරි කම්පනි එක මොක්කර ප්‍රොසෙස් එක කොස්ට් එක අඩු කරලා ඒක එෆෙක්ටව විදියට කරන එක තමයි අපේ අයිඩිය එක ඉතින් ඕගේ දේකට අපිට මේ ඩේට සයින්ස් පාචි කන පුළුවන් ගොඩක් ප්‍රඩික්ටව මොඩල්ස් වගේ දේවල්ලදී ඉතින් ඒත් එක්ක මේක කරන්න දැන් පුළුව මොකද මේ ටෙක්නෝලජයක දැන් එවලබල එකෙන් ප්‍රසසින් පව අපිලඟ තියනවා ඉතින් ඒත් එක්කම දැන් කම්පැනිස් ගොඩක් ෆන්් කරන්න කැමති ඒ වගේ දේවල්ලද ඒකිද අපිට ෆන්ඩිං හවාගන්නත් පුළුව මොක දෙගොලන්ට ලොක ප්‍රොෆිට්ටයක් එෙන මේ හෝගේ දෙයක් කරට පස්සේ හිතන්නකෝ දැන් අපේ ලංකාව තියන චේන එකත්තම කීල්ස් නැතන් කාගිල්ස් වගේ වී සුපමාකට එකක් ගත්තර පස්සේ ඒගොල්ලො කස්ටමර්ස් ලගේ බිහේවිය එක ට්‍රක් කරන ඇතම ගොල ට්‍රක් කන සිිටම්ම හදර මට මතක විදියට ඒගොල කියල තිබ්බ එක තැනකද මේ දන්න කෙන කිව්වේ මේ ඒගොලඟ ප්‍රොෆිට් සෑහන් වැඩියලා තියෙනවා මේ ඔය ඒ වගේ ඇන්ලිසිස් එකක් ඒගොලු කරලා ඇතුළේ මශිල්ලලි මොඩල් ජස් කල ඉතින් මේ ඕවගේ දේවල්ලදි යස් කල්ලා එකොලගේ පොෆිට් සෑහන් වැඩි කරගන්න පුලොන් අපිට මේ ඕක තියන ඩේට මයිනිං ගල ගත්තර පස්සේ එක ගැටල්සි නොමා මාකට බාස්කට ඇනලිසි සෝගේ කන්සපතියන අප හිමිටිමිට අපි කතා කර මේ විඩිය සිරිසි අපි පෝගස් කරන්නේ පයිතන් ගැන ඉති ඉස්සරාදී අපිත් එක එකතු වෙලා ඉන්න මේ පයිතන් එක්ක ඩේට සයින්ස් ඉගෙනගන්න මං හිතන ඩේට සන්ස් කන ඔගලට හොඳ අයිඩිය කෙන්න දී කියලා ඒන මේ වීඩියක වැලිබල් කියල ඔගල හිතන යාලන්නත් බලන්න ශයගන්න උනට ප්‍රශ්න තියන අපේ කමෙන් ක්ෂණ එක දාන්න නැතන් අපේ ෆස්බුක් කමියනිට එක දාන්න එන අදර මංගිල්ලන්න විසා ඩෙල්කේවලින් මම තාරු